කොහොමද ලාව? අයිබෝන්. අදත් මම අරගෙන ආවා Python වල. ඔයාලා දැන් දන්නවා මම දිගටම Python සබ්ජෙක්ට් එකේ වීඩියෝස් තමයි කරගෙන ආවේ. ඉතින් මම අදත් අරගෙන ආවා Python වල තවත් අලුත්ම කොටසක්. ඉතින් අපි මේ එකතු වෙලා ඉන්නේ A level ICT වල වැදගත්ම පාඩම Python පාඩම A level MCQ 10ක් එන පාඩමත් එක්ක තමයි අපි මේක තුලා ඉන්නේ. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරේ නැත්නම් channel එක subscribe කරලා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලට A level subject එකේ තියෙන සියලුම අංශු මාත්‍රයක් දක්වාම තියෙන points මගේ channel එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි කෙලින්ම පාඩමට යන්න. අද මම තෝරගත්තා Python වල තියෙන තවත් වැදගත් කොටසක් A level වල MCQ එකක් එන කොටසක් Python operators. Right. එහෙනම් අපි යමු කෙලින්ම පාඩමට. හරි. Python operators. ඉතින් මෙහෙමයි. දැන් ඔයාලා operators කියන ඒවා maths වලටත් ඉගෙන ගන්න. හරි. ඉතින් මේක programming language එකනේ. දැන් ඔයාලා English ඉගෙන ගන්නකොට English වල තියෙන grammar ටික ඉගෙන ගන්න ඕනනේ. නැත්නම් අපිට English වලින් කිසිම දෙයක් කරගන්න බෑනේ. කතා කරන්නත් බෑ, ලියන්නත් බෑ. ඉතින් ඒ වගේ Python වල operators ටික නැතුව අපිට එතනින් එහාට මොකුත්ම කරගන්න බෑ. හරි. ඉතින් ඔයාලා දන්න බේසික්ම operators ටිකක් තමයි මම මෙතන අද දාලා තියෙන්නේ. right? ඔයාලා addition දන්නවා, එකතු කිරීම, subtraction අඩු කරන්න තියෙන්නේ, multiplication වැඩි කරන්න, division ඔය ටික ඔයාලා කොහොමද දන්නවා? එකතු කරන්න, අඩු කරන්න, වැඩි කරන්න, බෙදන්න. හැමදාම කරන දේනේ. right. ඉතින් ඔය ටික තමයි maths වලත් කරේ. නමුත් මේකේ තියෙනවා ටිකක් ඔයාලා දන්නේ නැති අලුත්ම operators ටිකක්. හරිද? ඉතින් මම ඔයාලට පොඩිම තැන ඉඳන් MCQ ගානක් එහෙම නැත්නම් A level subject එකේදී කොහොමද මේක apply කරන්න කියන තැනට උගන්වන්න තමයි හදන්නේ. හරි. ඉතින් addition, multiplication, subtraction, division ඕක උගන්වන්න දෙයක් නැහැ. මම කියලා දෙන්නම් modulus එක එහෙම නැත්නම් අපි කියනවා mod කියලා. modulus එහෙම නැත්නම් mod. ඊට පස්සේ exponentiation හරි ඒ කියන්නේ power එක එහෙම නැත්නම් බලය. ඊට පස්සේ floor division. floor division කියන්නේ බෙදූ විට ලැබෙන පූර්ණ සංඛ්‍යාව. හරි. කොහොම කිව්වට තේරෙන්නේ නැහැ නේද? හරි. අපි මේක example එකක් through ඉගෙන ගමු කොහොමද මේ operators Python language එකේ apply කරන්න කියලා. right. මම ඔයාලට practically මේක සිද්ධ වෙන විදිහ practically කරලා පෙන්නනවා. right. අපි ගමු මම ගියා W3 school දැනටමත් ඔයාලා දන්නවා W3 school කියන site එකෙන් අපිට ගොඩාක් programming languages ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම W3 school වල Python කියන page එකට ගියා. Python page එකට ගිහිල්ලා මට පුළුවන් Python වල terminal එකක් open කරගන්න. ඉතින් එතන terminal එකෙන් මට පුළුවන් Python code testing කරන්න. හරි. ඉතින් අපි මුලින්ම මොකක්ද මේ addition කියන්නේ කියලා බලමු. right. ඉතින් simply ඔයාලා දන්නවද print කියන function එකෙන් කරන්නේ user ගේ screen එකට output එකක් අරන් දෙන එක. හරි. ඉතින් නිකන් ඉස්සෙල්ලාම operators ඉගෙන ගන්න කලින් මම නිකන් දෙන්නම් print 6 කියලා. print 6 කළොත් බලමු එහා පැත්තේ terminal එකකින් මොකද දෙන output එක කියලා. හරි. ඔයාලට පේනවා නිකම්ම 6 කියලා display වෙනවා. හරි. ඉතින් addition කරොත් මම මෙතන දෙනවා +2 කියලා. simple දෙයක්. හරි. එතකොට ඔයාලට උත්තරේ එන්න ඕනේ 8 කියලා. right. 8 ආවා. 6 - 2. මේක simple වගේ පේනේ. අපි යන්කෝ ටිකක් අමාරු ගණනක් හදන්න. 6 - 2. 6 - 2 කියන්නේ 4. ඊට පස්සේ අපි ගමු 6 × 2. 6 වැඩි කිරීම 2. මොකද්ද බලමු display වෙන්නේ. හරි 12 කියලා display වුණා. ඉතින් අපි ගමු ඔන්න වැදගත් point එකකට එනවා division. 6 divide by 2. 6 බෙදීම 2. මොකද්ද උත්තරේ? 3ද? නෑ 3.0. හරි ඔන්න වැදගත්ම තැන. 6 දෙකෙන් බෙදපුවම 3යි නෙමෙයි 3.0. හරි. division වලදී අපිට output එක එන්නේ floating point එකක් එක්ක. ඒ කියන්නේ දශම ස්ථානිකුත් එක්ක. මේක තව සරල කරගන්න මම ඕනනම් ඔයාලට 2.5න් මේක බෙදන්න. 6 divide by 2.5. බලමු මොකද එන්නේ කියලා. right 2.4 කියලා උත්තරය ආවා. right ඉතින්
මම මේක බෙදනවා දැන් 6 divide by 3. ඉතින් ඔයාලා දැන් දන්නවා මේකට උත්තරේ එන්න ඕනේ 2.0 කියලා. right. හරිනේ. ඉතින් මෙහෙම addition, multiplication, subtraction ගේමක්ම නෑ. division වලදී එකම එක දෙයක් මතක තියාගන්න ඕනේ. ඔයා හිතුවට මෙතන තියෙන්නේ පූර්ණ සංඛ්‍යාවක් කියලා. එහෙම නෑ. දැන් 6 බෙදීම 3 කියන්නේ 2යි කියලා පූර්ණ සංඛ්‍යාවනේ. ඒ mathematics. right. අපි මේ කතා කරන්නේ Python කියන programming language එක ගැන නේද? එතකොට 6 බෙදීම 3යි කියන්නේ 2යි නෙමෙයි 2.0. අපි බෙදමු 6 එකේ 6 divide by 1. දැක්කනේ 6.0 කියලා උත්තරේ. right. ඔන්න දැන් ඔපරේටර්ස් හතරක් දාන්න. දැන් මම යනවා එක්ස්පොනන්ෂියේෂන් කියන ඔපරේටර් එක ගාවට. නැත්නම් බලය. කොහොමද ඒක හදන්නේ? මම දෙන්නම්කෝ මේකේ තේරුම මොකද්ද? මේකේ තේරුම කියන්නේ 6 දාලා තරු දෙකක් දාලා 2 කියන්නේ 6 දෙවෙනි බලය. 6 දෙවෙනි බලය මට අවුට්පුට් කරන්න. 6 දෙවෙනි බලය මට ඩිස්ප්ලේ කරන්න. ඕක තමයි මේකේ තේරුම. ඉතින් 6 දෙවෙනි බලය කීයද? බලමු Python ගෙම්ම අහලා. 36. හරි. 6 දෙවෙනි බලය 36. ඉතින් මම තව එකක් ගන්නම්කෝ. 5 තුන්වෙනි බලය. 5 තුන්වෙනි බලය කීයද? මේක ඉතින් පොඩ්ඩක් ගණනොත් දැනන් ඉන්න ඕනේ ආ. 5 තුන්වෙනි බලය 125. right. හරි. ඒතොර දන්නවා තරු දෙකක් ආව කියන්නේ එක්ස්පොනන්ෂියේෂන් නැත්තම් බලය. right. මේක අනිත් පැත්තත් මම කරන්නම්කෝ 3 පස්වෙනි බලය. 3 පස්වෙනි බලය කීයද? 243. right. Python ට වරදින්න බෑ. හරි. හරි. ඊට පස්සේ අපි ගමු ඔන්න අපි ටිකක් දන්නේ නැති තැනකට ඔන්න එන්න හදන්නේ. මම ගන්නවා 6 modulus 2. 6 modulus 2 කියන එකේ තේරුම මොකක්ද? 6 modulus 2 කියන්නේ 6 දෙකෙන් බෙදපුවාම කීයක් ඉතුරු වෙනවද? දැන් ඉතුරු වෙන ගාන තමයි උත්තරේට එන්නේ හා. හරි. 6 දෙකෙන් බෙදපුවාම කීයක් ඉතුරුද? 6 mod 2. 6 modulus 2. 6 දෙකෙන් බෙදපුවාම කීයක් ඉතුරුද? කීයක් ඉතුරු නෑනේ. එහෙනම් බිඳුව තමයි උත්තරේ. බලමු. හරි. දැක්කම ඩිස්ප්ලේ වුණා බිඳුව කියලා. හරි. මම බෙදනවා 6 5න්. 6 මම බෙදනවා 5න්. 6 5න් බෙදුවොත් 1යි ඉතුරු 1යි. නේද? එහෙනම් උත්තරේ එන්න ඕනේ 1යි කියලා. ඉතුරු වෙන්නේ නැත්නම් රිමේන්ඩර් එක 1යි. බලන්න හරි. මේ 6 5න් බෙදුවම ඉතුරු 1යි. මම බෙදනවා 6 4න්. 6 4න් බෙදුවාම අවුට්පුට් වෙන්නේ රිමේන්ඩර් එකනේ. රිමේන්ඩර් එක උත්තරේ 2යි. හරි. right. දැන් මොඩියුලස් කියන එකක් දාන්න. ඊට පස්සේ මම යනවා ෆ්ලෝ ඩිවිෂන්. ෆ්ලෝ ඩිවිෂන් කියන්නේ ඔන්නම බෙදීමේ ලකුණු දෙකක් දාන්න. හරිද? එතකොට ෆ්ලෝ ඩිවිෂන් එකේදී සිද්ධ වෙන්නේ අපිට එන්නේ බෙදුවට පස්සේ එන ෆුල් නම්බර් එක. හරිද? අපි 6 ඔයාලා දන්නවා දැන් 6 4න් බෙදුවාම 1යි 2ක් ඉතුරුයි. නේද? රිමේන්ඩර් එක 2යි, එකක් 1යි, රිමේන්ඩර් එක 2යි. ඉතින් මෙතනදී උත්තරේ එන්න ඕනේ 1යි කියලා. බලමු. 6 4න් බෙදුවාම ඒ කියන්නේ 6 4න් බෙදුවාම බෙදුවිට ලැබෙන පූර්ණ සංඛ්‍යාව 1යි. ඒක තමයි ෆ්ලෝ ඩිවිෂන් කියන්නේ. මම බෙදනවා 6 2කින්. 6 2කින් බෙදුවාම ලැබෙන පූර්ණ සංඛ්‍යාව කීයද? 3ක් එන්න ඕන. බලමු 3යිද කියලා. right. හරි. දැන් ඔන්න ෆ්ලෝ ඩිවිෂන් කියන එකත් හරි. තව ටිකක් අමාරු එකක් කරමුකෝ. අමාරු නෙමෙයි. ඉතින් මම ගන්නම්කෝ 15. 15 බෙදීම 4. 15 4න් බෙදුවොත් කීයද? 3යි. ඉතුරු 3යි. හරිද? කියන්නේ මෙතන උත්තරේ එන්න ඕනේ 3 කියලා. හරි. 15 4න් බෙදුව විට ලැබෙන පූර්ණ සංඛ්‍යාව 3. right. එතකොට ඔයාලා දන්නවා දැන් addition, subtraction, multiplication, division, floor division, modulus, exponentiation කියන ඔන්න ඔක්කොම ටික දන්න. right. ඉතින් මම මෙතනදී cover කරේ අපිට තියෙන basic Python operators ටික. දැන් ඔන්න ඔයාලා මේ list එකේ තියෙන basic Python operators වලින් මොනවද වෙන්නේ කියලා හොඳටම තේරෙන්නේ නැති කියලා මම හිතනවා.
right ඉතින් ඔයාලට මේක ටෙස්ට් කරන්න ඕනේ නම් ඔයාලට යන්න තියෙන්නේ W3 ස්කූල් එකට ගියා Python කියන page එකට ගියා ඒකෙන් ටර්මිනල් එක ඕපන් කරා කැමති විදිහට operators වල කොහොමද එක්සිකියුෂන් එක කියලා බලා ගන්න පුළුවන් right දැන් මේ operators ඉගෙන ගත්තා කියලා මදි මේ operators වලින් ලොකු ගණන් හදද්දි තව පොඩි දෙයක් ඔයාලා දැනගෙන ඉන්න ඕනේ. ඒක තමයි ඔයාලා මතකද පොඩි කාලේ මැත්ස් ඉගෙන ගන්නකොට බොඩ් මාස් කියලා එකක් ඉගෙන ගත්තා. බොඩ් මාස් ඒකෙදී ඔයාලගේ ආවොත් එහෙම ලොකු ඉක්වේෂන් එකක් මේ ඉක්වේෂන් එකේදී මුලින්ම හදන්න ඕනේ වරහන් ඉවත් කරනවා. එහෙම නැත්නම් මුලින්ම වැඩි කරනවද? එහෙම නැත්නම් බෙදනවද? අඩු කරලා ඉවර වෙලා වැඩි කරනවද? මේ වගේ පොඩි තිබ්බනේ ප්‍රයොරිටි එකක පිළිවෙලක්. හරි ඒකට අපි බොඩ් මාස් කියලා දාගත්තා. හරි ඒ වගේ එකක්ම තියෙනවා Python operators වල. ඉතින් Python operators වලින් අපිට calculation එකක් තිබුණොත් ඒ calculation එකේදී මුලින්ම කරන්න ඕනේ මොකද්ද? අන්න ඒක දැනන් ඉන්න ඕනේ. right? ඉතින් අපි ඒක ඉගෙන ගමු ඊළඟට. right? ඉතින් මේකට කියනවා Python operators precedence rule. හරි precedence rule. right? හරි. මේ තියෙන්නේ operators වල priority එක පිළිවෙලට මේ පෙළ ගස්සලා තියෙනවා. right? ඒ කියන්නේ අපිට තිබ්බොත් equation එක මේ equation එකේ මුලින්ම අපි වරහන් ඉවත් කරන්න ඕනේ. මේ brackets තියෙනවා. ඊට පස්සේ exponentiation. මේ හතර දෙනා ඉන්නේ එකම level එකේ. multiplication, division, floor division, modulus. හරි? ඊට පස්සේ තමයි අපි අඩු කිරීම සහ එකතු කිරීම කරන්න ඕනේ. මෙන්න මේතන අන්තිමට ඉන්න හතර දෙනා. මේ හතර දෙනා ගැන මම වෙනම පාඩමක උගන්වනවා. දැනට මම මේ හතර දෙනාගේ නම් ටික විතරක් කියලා යන්නේ. හරිද? මේ ඉන්නේ shift operators. ඉතින් මෙයාට කියනවා left shift operator, මෙයා right shift operator. හරි? මේ ඉන්නේ and operator. මෙතන තියෙන්නේ XO operator. මේ තියෙන්නේ O operator. right? මේ හතර දෙනා ගැන වෙනම පාඩමක ඉගෙන ගමු. දැනට ඔන්න නම් ටික කිව්වා. තමයි ඔන්න ඔය පිළිවෙලට තමයි Python operators එක අපිට calculation එකක් ආවොත් ඒ calculation එකේදී කොහෙන්ද ගාන හදන්න පටන් ගන්න. ගාන හදන්න පටන් ගන්න මුලින්ම brackets වලින්. හරි? ඊට පස්සේ exponentiation තියෙනවා නම් ඒවා. මේ හතර දෙනා ඉන්නවා නම් එහෙම. හරි? ඒ පිළිවෙලට තමයි කරගෙන යන්න ඕනේ. නැත්තම් ගත්ත ගමන් එකතු කරලා ඒ කියන්නේ addition and subtraction කරලා නෙමෙයි ගාන හදන්න පටන් ගන්න. හරි? right. අපි දැන් යමු A level වලට ආපු මේ operator සම්බන්ධ ගානක් හදන්න. හරි. මේ තියෙන ගාන. right. What should be the output after executing the following Python code? මේ Python code එක execute කරොත් මොකක් වෙන්න පුළුවන්ද උත්තරේ කියලා තමයි අහන්නේ. හරි. ඉතින් මේක දැන් ඔයාලට එන simple වෙයි. හරිද? බලමු ඔන්න n කියලා variable එකක් තියෙනවා. ඉතින් ඔයා දන්නවා දැන් n කියන්නේ integer type variable එකක්. එයාගේ value එක 117යි කියලා තියෙනවා. 117. right? ඊට පස්සේ m ඔන්න තියෙනවා calculation එක. m equal brackets තියෙනවා end and 127. දැන් n කියන්නේ 117. right? මෙතන 127. ඉතින් මේක පොඩ්ඩක් කල්පනා කරන්න ඕන එකක්. මේ තියෙන්නේ 127. 127 කියන්නේ 127 and 117 මේ දෙන්නම decimal numbers. හරිද? decimal numbers තියාගෙන අපිට මේ AND operation එක කරන්න බෑ. හරිද? decimal numbers එක AND operation කරන්න බෑ. අපිට මේ numbers වලට අදාළ binary numbers ටික දැනගෙන ඉන්න ඕනේ. හරිද? ඉතින් මෙතනත් එහෙමයි. මේ තියෙන equation එක හදන්න අපි මෙන්න මේ numbers වල binary numbers දැනගෙන ඉන්න ඕනේ. හැබැයි එච්චරම ඒ කියන්නේ හිතන්න ඕනේ නෑ මෙන්න මේ නම්බර් එක ගැන ඔයාලා පොඩි අවබෝධයක් ගත්තා. මේ 127 කියන්නේ ටිකක් මතක තියාගෙන ඉන්න ඕන අංකයක්. ඔයාලා දන්නව නේද? decimal to binary conversion එකේදී ඔයාලා දන්නවා 2 to the power 0 හරි 2 to the power 1 ඔහොම කියනවනේ. ඔහොම කියලා ගියාම 2 to the power 6 2 to the power 7 දෙකේ 7 වෙනි බලය කියන්නේ 128යි. 128යි. හැබැයි 127 කියන්නේ එකේ ඒවම පොලිමක්. හරිද? 127 කියන්නේ එකම එකේව 7ක්. හරි? 128. දෙකේ 7 වෙනි බලය කියන්නේ 128යි. ඊට එකක් අඩු එක තමයි 127. ඒතර එකේ ඒවම තියෙන්නේ 7ක්. දැන් මෙතන තියෙන AND operation. ඒ නිසා
AND operation එකක් එක්ක ඔයාලා මෙන්න මේ නම්බර් එක කරන්න ගියොත් මේක මම තව ටිකක් සරල කරොත් ඔයාලට කරන්න කියනවා මෙහෙම මෙහෙම තිබ්බොත් 3 and 7 කියලා. ඔයා දන්නවා 3 කියන්නේ 1 1 0 නේද? 0 1 1 තමයි 3 කියන්නේ. 7 කියන්නේ 1 1 1. මේ දෙන්නට AND ඔපරේට් කරොත් එහෙම මෙතන තියෙන්නේ දැන් 3ට අදාළ නම්බර් එක, මෙතනට තියෙන්නේ 7ට අදාළ නම්බර් එක. ඉතින් 1 1 කියන්නේ AND ඔපරේෂන් නේ. 1 1 කියන්නේ AND එකේදී AND ගේට් එක මතක් කරගන්නකො 1 1 තිබ්බොත් 1. again 1 1 තිබ්බොත් 1. 0 1 තිබ්බොත් 0. ඔයාලට උත්තරේ එන්නේ මොකද්ද? උත්තරේ එන්නේ 3 කියලා. හරි? ආයි කියන්නේ එක ඒවා ගොඩක් එක්ක ඕනම නම්බර් එකක් AND ඔපරේට් කරොත් උත්තරයට එන්නේ අපි AND ඔපරේට් කරපු නම්බර් එකමයි. එහෙනම් මේ තියෙන්නේ 127 කියන්නේ එක ඒවා ගොඩක්. අපි AND ඔපරේට් කරනවා n එකත් එක්ක. හරිද? n කියන්නේ 117. හරිද? n කියන්නේ 117. හරි? ඒ කියන්නේ 117යි 127යි AND ඔපරේට් කරොත් ඔයාලට එන්න ඕන උත්තරෙත් 117ම